Hi guys, සුබ දවසක් හැමෝටම. අදත් ඩුබායි වල තියෙන තවත් සංස්කෘතික කැලලක් ඔයාලට පෙන්වන්න හදන්නේ. මම ඒක ගැන කියන්න කලින් ඩුබායි වල ගැන පොඩි දෙයක් ඔයාලට කියන්නම්. ලංකාව අපිට වගේ ඩුබායි වල ගොඩක් ස්වභාවික සම්පත් නැහැ. ඒ කියන්නේ ලංකාවේ අපිට තියෙනවා ගහකොළ, සතා සිව්පාව, ඇලදොල, ගංගා මේ හැමදේම අපිට තියෙනවා. ඒ වුණාට ඩුබායි වල තියෙන S3ක් විතරයි. ඒ කියන්නේ sun, sea and sand. ඩුබායි වල තියෙන ඔච්චරයි. ඉතින් ඉරේලියම් වල ගොඩක් ප්‍රයෝජන ගන්නවා. ඒ කියන්නේ solar power හැමතැනම වගේ use කරනවා. sea එක ගැන මම ගොඩක් වීඩියෝ වලට කරලා තියෙනවා. ඔයාලා දැකලා ඇති beach resorts තියෙනවා. මෙහි ගොඩක් beach park තියෙනවා. එතකොට man made islands ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. sand කියන්නේ desert එක. ඉතින් desert එකත් එක්ක සම්බන්ධ වෙච්ච තව සංස්කෘතියක් තියෙනවා මෙහි desert barbecue. අද අපිත් යන්න හදන්නේ desert එකේ barbecue එකක් දාන්න. ඒක තමයි අද මගේ vlog එක. Qudra Lake කියලා ලස්සන desert එකක් තියෙනවා. lake එකත් එක්ක desert එකක්. එතන තමයි අද අපි යන්නේ. barbecue එකට ඔක්කොම අපි ready කරන් ඇවිල්ලා ඉන්නේ. හරි අපි එතනට ගිහිල්ලා වැඩි විස්තර බලමු. අපි යමු මචං. Qudra කියලා කියන්නේ බාබිකියු දාන්න විතරක්ම වෙන් වෙච්ච තරක් නෙමෙයි. මේ තියෙන බර්ඩ්ස් වොචින් හට් එකක්. ඒ කියන්නේ මේ වගේ හට්ස් මෙල තැන් තැන් වල හදලා තිනවා කුරුල්ලෝ බලන්න. වින්ටර් එකට මේ ඩෙසර්ට් එකට සංක්‍රමණික කුරුල්ලෝ එනවා. ඉතින් ඒ කුරුල්ලෝ බලන්න ගොඩක් කට්ටිය මෙතෙන්ට එනවා. ඇවිල්ලා මේ හට් එකේ නැගලා යාලා කුරුල්ලෝ බලනවා. ඒ වගේම තමයි මෙතන තියෙනවා සයිකල් ට්‍රැක් එකක්. කිලෝමීටර් 86ක් දිග ට්‍රැක් එකක්. මට ඒ පැත්තට අද යන්න වෙන එකක් නැහැ. මම වෙන දවසක ඒ පැත්තට ගිහිල්ලා වීඩියෝ එකක් කරන්නම්. ඒකත් ලස්සනයි කියලා කියනවා. මොකද ඩෙසර්ට් එක මැද්දෙන් යන ට්‍රැක් එකක්. මම ඇවිල්ලා තින්නේ Qudra Lake එකට. Qudra Lake එක තියෙන්නේ ඩුබායි සිටි එකේ ඉඳලා කිලෝමීටර් 50ක් විතර රට ඇතුළට වෙන්න තමයි තියෙන්නේ. ලස්සන තැනක්. මම හිතන්නේ මේක ෂෙම භූමියක් මෙතන තියෙන්නේ නැති. ඒක ඊට පස්සේ මෙයාලා මේ ලේක් එකක් විදිහට හදලා තිනවා. මේ මගේ පිටිපස්සෙන් පේන ලේක් එක ඔක්කොම man made ඒවා. මේ ස්වභාවික ඒවා නෙමෙයි. ඉතින් මේ ගස් ඔක්කොම මෙයාලා හිටවලා තියෙන්නේ. ලස්සන තැනක්. මම කිව්වාගේ ඩෙසර්ට් එකේ බාබිකියු දාන එක ඩුබායි වල ගොඩක් ෆේමස් දෙයක්. ඒ කියන්නේ ඩුබායි වල ඉන්න කෙනා අනිවාර්යයෙන් එකපාරක් හරි ඩෙසර්ට් එකේ බාබිකියු එකක් දාලා තිනවා. හැබැයි ඩෙසර්ට් එකේ බාබිකියු අපිට දාන්න පුළුවන් එක කාලෙක විතර. ඒ කියන්නේ වින්ටර් එකේදී විතරයි. සම්මර් එකේදී ඩෙසර්ට් එකේ ගොඩක් ප්‍රශ්නයකින්ද බාබිකියු දාන්න බෑ අපිට. ඉතින් වින්ටර් එකේ තමයි අපි බාබිකියු දාන්න ඩෙසර්ට් එකට එන්නේ. මම මේක ෂූට් කරන්නේ නොවැම්බර් මාසේ. ඒ කියන්නේ ඩුබායි වල වින්ටර් එකේ ආරම්භය. හොඳ වේදේ එකක් තියෙන. ගොඩක් සීතල නැහැ. වින්ටර් එක උඩරිම ගියාට පස්සේ ඩෙසර්ට් එක ගොඩක් සීතලයි. අපිට ජැකට් දාන්න තමයි ඉන්න ඕනේ. නමුත් අද එහෙම තත්ත්වයක් නැහැ. හොඳයි. සීතලත් නැහැ, රස්නෙත් නැහැ. දෙකටම මැද දේශගුණයක් තියෙන්නේ. හරි. අපි බාබිකියු සෙට් කරගමු. බඩ් ටික බාලා වැඩ සෙට් කරගමු. යම් මචං. මේ දෝවිලේ. මේක තමයි නියම. ඉස්සෙල්ලා මේස සෙට් කරගෙන ඉඳිමු. කට්ටිය බාබිකියු එක සෙට් කරනවා. දිල්ෂාන් නිලේස් කෝ නිලේස් කෝ මූණ දියා දෙන්න බැල්දේ බලම කරා ඉනි පෙට්ටිය කොහෙද තිබ්බේ උදේ කොල ගාලා දෙන්න මට පොඩ්ඩක් ෂේ මම හරි අපේ බාබිකියු එක ලෑස්ති. අපේ අද බාබිකියු මෑන් මචං මොනවද? pork ribs. චිකන් තියෙනවා අපිට. pork chops. පරිශේවණි මැනේජර් අහන්නේ මම හිත හදාගත්තා. ඔව් මොකද්ද? පෙට්ටියම දෙන්න. දස්තේ. බඩේක කරලා කරලා. මම බොනවන්නේ නේද? ඔව් ඔව්. දැන් මට දාන්න දෙපා. දාන්න දෙපා අත්පස්සට. එයිම තරහ වුණාද?
මේ මදිනොත් මත ඒකටත් මට බැනුම් ගන්න වෙන්නේ. ඕ පැෂන් ෆුඩ් නේ. වලිස්ක. කඩෙන් කමෙන්ට කන්න. අද අපි වෙනසකටත් එක්ක මේ පොල් රොටිත් හදාගෙන ඇවිල්ලා තියෙන්නේ. ශ්‍රී ලංකන් ස්ටයිල් පොල් රොටි. අයිනේ කට මොල් සම්බුල රටවලත් පොල් රොටි තියෙනවා. කට සම්බුලක් තියෙනවා අපි කනකොට පෙන්නන්න. සිරා පැෂන් ජූස් එකක් හම්බුණා අපිට. අයිනේ මම හොදනවනේ හේතුවා මිතනවා වැඩි. කොටිද? ඔය ඉතින් ලියුම් එකක් වෙන්නේ. මේ අපෝ කෑල්ලක් ගන්න. අඬු දෙන්න. අර අනේ යෝහන් අනිත් ලයිට් එක තියන්කෝ කොහෙද තියෙන්නේ? මේ කාරණේ. හොඳ ඉන්න. කරවන්නද? නෑ නෑ නැච්චිනේ. මොනවද කරන්නේ? අන්න ඔන්න මේක වදිනවද? මට සුප්පරයි කාලා බලන්න. සුප් එක දෙන්න. සුප් එක තෙල් ටිකක් වැඩි. හරි. හරි. හරි අපේ පළවෙනි එක රෙඩි. ඒක ටිකක් කර වෙලා. චෙෆ් කපලා බලනවා දැන් කොහොමද කියලා තත්ත්වේ. ආනේ. හරිනේ. ටොප් බඩු. good ටොප් බඩු. ඔබේ පිඟාන ඇල්ලුවොත් මේක දෙවෙනි එක බාන්න පුළුවන්. මොන කාලෙම තේරෙත පංගු. ඔය කීයක් ගෙනවද? මේකෙන් තව පොඩි ටික හැලලා කපා නෑ නෑ ඒක නෙවෙයි අට පිච්චේ. පළවෙනි කට. ඔහුට තමයි ඉස්සලා මට මොකක්ද තාත්තේ උඩ හරි උඩ දෙන්න බා. ඉල්ලගෙන නැචෙන්ටත් කෑල්ල. ඒක නියමට එල් ආවෙලද? මට මං කපලා තියෙනම් නවරන් ඒක කපහන් මම අර මේ ටික කාමෙද මේ කුඩිද ළමයින්ගේ ඩෙසර්ට් එකක් හදන්න හදන්නේ. රස්ක එළිය දෙන්න අපිට එළිය. බලන්නත් හම්බුනේ මොකද්ද මේ ඩෙසර්ට් එකේ නම? එක එකක් දන්නේ නමක් නැති ඩෙසර්ට් එකක් හදන්න. නමක් නැති ඩෙසර්ට් එක. බනානා මාස්මෙලෝ චොකලට් එහෙමත් කිව්වා මේක පොඩ්ඩක් ගලවලා දෙන්න. රස්ක මේ කවුද? ආ නේ එහෙමද? වැඩක් නැත්තම්. ඇයෝද? අපි අහගෙන තමයි හිටියේ අල්ලපු නාමයි අච්චි 100 නෑ 100 ගොඩක් කළා. 100 වැඩක් කරනවා 100 ගම් මල් උපදෙන්ලා අවුරුද්දෙන් නෑ ඒ කාපෙන් ඔව් ඉතට ඔව් මම හිතුවා මොකක් කරේ කියලා. අපේ 100 Okay guys, බාබකියු ඉවර කරලා අපි ගෙදර ඇවිල්ලා ඉන්න දැන්. එතන පොඩ්ඩක් ලයිට් එක අප්සෙට් නිසා මට ගොඩක් වීඩියෝ රෑ කැප්චර් කරගන්න බැරි වුණා. හරි අද වීඩියෝ එක එච්චරයි.
ඔයාලා වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. මොන හරි වීඩියෝ ගැන කමෙන්ට්ස් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කියලා දාන්න. මොන හරි දෙයක් දැනගන්න ඕන නම් ඒත් කමෙන්ට් එකක් දාන්න. මගේ වීඩියෝස් ඔයාලට වටිනවා වැදගත් කියලා හිතෙනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ගිහලා සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි තවත් වීඩියෝ එකක් අපි හම්බෙමු. එතකල් ගිගනම් මචං.